for loop. මෙතන කතා මාර්ග දෙකයි. වයිල් එක වෙනකොට for එක පාවිච්චි කරන්නේ හරිම ලේසි. හැබැයි මේව කතා කරලා තියෙනවා. flow chart වලදී අපිට for එක use කරන්න බෑ. මොකද flow chart වලදී අපි is කියලා ගන්න එක. ඒ කියන්නේ is කියන්නේ the කියන එක. විශාලද කුඩාද එතන for එකේ ළඟ අද කියන්නේ the කියලා අහන්න විශාලද කුඩාද කියලා කම්පෙයාර් කරන්න බෑ. හරිද? එතකොට for එකේදී කරන්නේ අර නියමිත වාර ගන්න කරකෝණ එක. හරි? අපි දෙන්න වාර ගන්න කරකෝණ එක තමයි for loop එකේදී කරන්නේ. හරි? එතකොට flow chart එකේදී for දැන් ඒක මත තියාගන්න ඕනේ. නැත්නම් මොකද කියලා තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙහෙම while එකේ flow chart එක ඇඳලා කෝඩ් එක දැන් for එක යූස් කරන්න පුළුවන්. හරි. එතකොට අර මෙන්න මේ කතාව for එකේ වාසිය. i සමානයි 1යි. i is i දැන් while බලන්න while i කුඩායිද 10ට වඩා කොහොම ඇතුළට ගිහිලා අර අන්තිමට i සමානයි i ගන්න එක. ඔන්න ඔය වගේ නම් while loop එකක් නැවෙන්නේ. එතකොට for එකේදී මෙන්න මේ පියවර අවශ්‍ය නැහැ. මේ පියවරක් අවශ්‍ය නැහැ. කෙලින්ම මේවා ඕනේ කෙලින්ම for I in range එක කියලා දුන්නා 10 පාරක් වැඩි කරකෙනවා හරි for loop එකේ වාසිය ඕක දැන් කතා කරා යා මම මූලික පසුබිම කිව්වේ අපි කතා කරගෙන වැඩි වෙන්නේ කොහොමද කියලා හරි හඳම් for x in range මම දෙනවා 1 11 ඊට පස්සේ print x හරිලා මම බලාගත්තා මේක තේරෙනවා හොඳටම හරි කලබල වෙන්න දෙයක් නැහැ වැඩි කොට දාගත්ත හැටි නියමක් නැතුව හරි for x in range 1 to 11 මේකට අපි කියනවා start එක. මේකට අපි කියනවා stop එක. මේක stop එක මට කියන්නේ මෙහෙම එකක් කියන්න. but print previous value but print previous value අල්ලම හරි කතාබලට එන්න. මෙන්න මේක කතාබලයක් තියෙනවා. මෙතන නම් for එකේ කලින් variable assign කරන්න දෙයක් නැහැ. i සමානයි 1 කියලා දාන්න දෙයක් නැහැ. i සමානයි 0 කියලා දාන්න variable assign කියලා නැහැ. මෙයා for එකේදී x කියන variable එක automatically assign කරගෙන range එක හදනවා. x කියන variable එක යා automatically for x in range දුන්නාම එයා තාක්කාලික කම්පියුටරේ හදාගන්නවා x කියන variable එක. අර automatically හදනවා. එතකොට මෙහෙම කතන්දරයක් තියෙන්නේ. මුලින්ම x start එක එකයිනේ. එකේ sign වෙනවා. එකේ sign වහම ඒක print වෙනවා. ඒ කියන්නේ output එක එක වෙනවා. හරිද? for එකේදී කියන්නේ වට පාරගන්න calculator ඊට පස්සේ ආයි මෙතෙන්ට යනවා. මෙතෙන්ට ගියාම ඊළඟ එකේ sign වෙනවා. ඊළඟ කියලා එකට පස්සේ දෙන්නේ දෙක. එහෙනම් x දෙක sign වෙනවා. දෙක print වෙනවා. ඔය වගේ දෙක 3 4 5 6 7 8 9 10 කියලා assign වෙන්නේ ඊළඟ step එකට assign වෙනවා එකක් මාරු වෙනවා ආයි මම ඊට පස්සේ 10 ඉවර වෙනවා මතක තියාගන්න අපි for in range එකේදී stop එක 11 තිබ්බොත් 10 දක්වා විතරයි තියෙන්නේ ඒ කියන්නේ මේ දක්වා මෙතන ලියුවේ එකයි but print previous value පෙරාගේ දක්වා ප්‍රතිදානේ වෙයි අනිත් සිගරටේ පෙරාගේ දක්වා ප්‍රතිදානේ වෙයි ඒක 12 දුන්නොත් 11 වෙනවා විතර. 11 දුන්නොත් 10 වෙනවා විතර. හිතන්නේ. ඒකේ නම් 10 වෙනවා. නම්බර්ස් ටික ප්‍රින්ට් කරගන්න ඕන නම් අපිට දෙන්න තියෙන්නේ for x in range 1 to 11 to print x. මොලේක එහෙම කාලයක් වුණා කවුරුද? එකේ සිට 10 දක්වා සංඛ්‍යා ප්‍රතිදානේ කියලා දාගෙන මෙන්න මේක දාලා තමයි වැඩි ගොඩ. හරි. ඊළඟට මෙතෙන්ට බලන්න. වීඩියෝ පෝස්ට් කළා කියලා ඊළඟ කාලේ ලියාගන්න මෙහෙම එකේ සිට 10 දක්වා ඇති ඉරට්ටේ සංඛ්‍යා ප්‍රතිදානය කරන්න එකේ සිට 10 දක්වා ඇති
ඉරට්ටේ සංඛ්‍යා ප්‍රතිදානය කරත් ඒ කියන්නේ එහෙමයි. මාරු ලේසි. 4 මම x වලින් උනේ I වලින් බලන්න. I in range I කියලා වේරියබල් එකක් කතා කරනවා. ස්ටාර්ට් එක 1 ස්ටොප් එක 10 නම් කියන්න ඕනේ. කේස් එක 10 දක්වන්නේ. අපි දාන්න මෙතෙට 11. හරි. හැබැයි ඉරට්ටේ සංඛ්‍යාව මේ දෙකෙන් පටන් ගන්න ඕනේ. හරි. ඉරට්ටේ සංඛ්‍යාව දෙකෙන් පටන් ගන්න ඕනේ. n එකයි කොලකින්. ඊට පස්සේ අපි අවකමාවක් දාලා හැම 2යි කියලා දාන්න. මේක ස්ටාර්ට් එක මේක ස්ටොප් එක මේකට අපි කියනවා ඉන්ක්‍රිමන්ට් එක. ඒක පැන යන ගාන හරි පැන යන ගාන මෙන්න මේක print I දුන්නාම ළමයි මුලින්ම අපිට assign වෙනවා 2. හරි ඊට පස්සේ output වෙනවා 2. print එක දුන්නාට පස්සේ 2 print වෙනවා. ඊට පස්සේ අපිට assign වෙන්න යනකොට increment එක වෙන්නේ. ඒ කියන්නේ 2න් 2ට පයින්. 2ට පස්සේ අපිට increment valuation එක සමානයි 4යි කියලා තමයි assign වෙන්නේ. හරි. එතකොට අපේ output එක I 4. ඊට පස්සේ assign වෙන්නේ I. ඊට පස්සේ 8. ඊට පස්සේ 10. රේට් එක ගිලන්පි. හරි. එතකොට ළමයි ඔය විදිහට අපිට 2 4 6 8 10 ඉරට්ටේ සංඛ්‍යා ටික ප්‍රතිදානය කරගන්න පුළුවන්. එතකොට ළමයි මෙහෙම කාටද විද්‍යාව වෙන්නේ ඉරට්ටේ සංඛ්‍යා ටික ප්‍රතිදානය කරලා ඊට පස්සේ ගණන් ලියා ගන්න. 1 සිට 10 දක්වා ඇති ඔත්තේ සංඛ්‍යා ටික ප්‍රතිදානය කරන. ඒක තමයි අපි ඔයගොල්ලෝ කරන්නේ. වීඩියෝ පෝස්ට් කරලා විනාඩියක් කරාම ටගියක් කරලා ආවෝ වීඩියෝ එක බලන්න. හරි. ඕක හරියට කරගන්න දෙන්නේ. ඒක පෝස්ට් මාකරෝ පොපුවේලා වීඩියෝ අදින්නේ නැහැ නේද? හරියට කරන කියන දේ කරා. හොඳේ. මේ කිව්වා. නැත්නම් කොල්ලන්නේ නැහැ මේ පස්ස. 4 I in range ඒ ඔත්තේ සංඛ්‍යා ටික තමයි. ඔත්තේ එකෙන් පටන් ගන්නේ කොහොමද range එක 10ක් වෙනකන් 11 උඩ වෙන්නේ. කොහොමද 10 වෙනකන් විතරයි මෙයාමයි ඉන්ක්‍රිමන්ට් එක වෙන්න ඕනේ 2න් 2කට ඩොට් එක අනිවාර්යයි. ඊට පස්සේ print text දුන්නා නම් ඔයාලට වැඩේ කොහොමද? ඒක output ටික එනවතන 1 3 5 7 9 කියලා ඉන්ක්‍රිමන්ට් එක එකයි නෝනේ. හරි. ඔය විදිහට මෙන්න මෙහෙම ඉන්ක්‍රිමන්ට් කතාන්දරේ 4 කේදී අපිට කොට දාගන්න පුළුවන්. දැන් තමයි අපි නිකන් බලන්නේ මේක. ඇත්තටම 4 එක අපිට මොකටද ඕනේ කියලා. හරි. තාම මේ පැත්තට එන්න. බලන්න. මෙන්න මෙහෙම කතා අපිට 4 එක ඇත්තටම ඕනේ ලූප් එක 10 සැරයක් කරකව ගන්න. ඒ කියන්නේ මෙහෙමයි. 4 x in range මම නිකන් 10ට ඔන්න දැන් ඔයාගේ 4 එක 10 සැරයක් කරගෙන රිපිටිෂන් කොටස එක 10 සැරයක් කරගෙන ඔටෝමැටිකලි මෙතන මම නිකමට මේ හැමතැනකම print text දුන්නේ print I දුන්නේ ඒ වගේ print එක දුන්නේ අපි අර ඇතුලේ මොකක්ද වෙන්නේ කියලා බලාගන්න. නැත්නම් usage එක තමයි 4 එක 4 එක කරකෝනේ. repetition එකක් වෙන්නේ. එතකොට මෙතන print text දුන්නොත් මට x මුලින්ම assign කරලා තියෙන බිඳුව. හරි. මේ තියෙන්නේ කෙලින්ම ස්ටොක් එක දාන්න. හරි. දැන් ඉස්සරහට මෙහෙම බිඳුවක් තියෙනවා. හරි. ඒක දාන්නේ අපි. අර බිඳුව තියනවා කියලා සලකන්නේ. මෙන්න මේ වගේ දෙයකට. ඔය 10 සැරයක් කරගන්නේ කියලා. එතකොට මුලින්ම x බිඳුව. එතකොට output ටික එනවා. x බිඳුව 1 2 3 4 5 6 7 8 එතකොට තමයි මේ ටික ගණන් කරාම 10 සැරයක් කැරකිලා යනවා. දැන් මේ ඇතුලේ print වෙන්නේ මොකක්ද කියලා බලන්න ඔය print text දුන්නේ. අත්තම usage එක 10 සැරයක් කැරකෙන්නේ එහෙම දක්වන්න. දැන් ඔය මුකුත් තේරෙන්නේ නැතේ කතාවෝ කිසිම දෙයක් තේරුන්නේ නැහැ. ඔයකේ usage එක මෙන්න මේක මේ ගණන් තේරුණා. ලකුණු තුනෙකුගේ ලකුණු වෙන වෙනම ඇතුළත් කර එහි එකතුව ලබා ගන්න for loop එක භාවිතා කර ක්‍රමණීකරණය කොට ගන්න මෙච්චරයි ළමයි කතාව. ඔය ගානට මෙච්චර ඔය ගාන දාගන්න ක්‍රමණීකරණය කොට ගන්න මෙච්චරයි කතාව. සුපිරියර කරන්න යන්න. වැඩි ලස්සනට යන්න. for x in range too much. Hello. ඊට පස්සේ ලියනවා මම
ඒ සමානයි input inting අපි වන්දලා input enter marks ඊට පස්සේ ළමයි total සමානයි total plus a කියලා ඊට පස්සේ print පොයින්ට් එළියම වලිනවා print total කියලා පොයින්ට් එළියන්ලා පොයින්ට් කෙලින්ම ලියවන හරි print total කියලා දැන් ළමයි විශ්ලේෂණය වෙනවා ඔන්න x කියන variable එකට බිංදුව assign වෙනවා හරි for x in range තුල දුන්නාම මුලින්ම බිංදුව assign වෙනවා assign එකට ඇතුළේ යනවා දැන් ඔයාලට පළවෙනි ළමයාගේ ලකුණු ඇතුළත් කරන්න පුළුවන් ඒක එතකොට ඔයාලා පළවෙනි ළමයාගේ ලකුණ ඇතුළත් වෙනවා මෙතන total සමානයි බිංදුවයි කියන දා දාන්න ඕන ළමයාලා variable එක specify කරගන්න ඕනේ මොකද මෙතන total කියන variable එක කොහෙවත් දීලා නැහැ දැන් ඔයාලා පළවෙනි ළමයාගේ ලකුණු 75 කියන දැම්මොත් මෙතන බිංදුව plus 75 වෙනවා හරි දැන් total ගියාගේ total කියලා මම දාන්න total ගියාගේ 75 ඊට පස්සේ ළමයි for loop එකනේ මෙතනින් පස්සේ මෙයා ආයෙ රිපීට් වෙලා මෙතෙන්ට එනවා. හරි අර වයිඩ් එකේ කරපු දේ මේ ලිස්ට් එකට තියෙනවා. ආයෙ රිපීට් වෙලා මෙතෙන්ට ආවම මෙයාගේ S ගියාගේ එක. දැන් මේ මම කියන්නේ ඇත්තට වෙන සිද්ධිය. මේක වෙනත් නැහැ. මෙන්න මේකේ කෙලින්ම අපි දීලා තියෙනවා තුන් සැරයක් කැරකෙන්න. එතකොට ඒ තුන් සැරේ කැරකෙන්න ඩිසයින් වෙන්නේ බිංදුව දෙක දෙක. හරි මොකද ස්ටොප් එකට කලින් වගේ දක්වා තමයි assign උනේ අපි දැන් එකේ ඉඳන් 10 දක්වා සංඛ්‍යා print කළා ඊළඟට සංඛ්‍යා print කළා ඔක්කොම සංඛ්‍යා print ගන්න ඊට පස්සේ අපි එක 10 අතට දාලා චෙක් කරලා ගන්නවා එතකොට මේ ඔක්කොම ඔයගොල්ලෝ ප්‍රයෝරිටි එක කරන්න ඕනේ හොඳේ මේ ඔක්කොම කෝඩින් කරලා කලේ නැත්නම් ඔයගොල්ලන්ට වැරදි අවුල් වෙන්නේ නැහැ මුකුත් නැහැ මේක ඔක්කොම ප්‍රයෝරිටි ගන්න ඕනේ දැන් for x in range තුන දුන්නාම මෙන්න තුන් පාරක් ළමයින්ගේ ලකුණු ඇතුළත් කරගන්න පුළුවන් එතකොට ඔය විදිහට ළමයි දෙනාගේ ලකුණු ඇතුළත් කරලා total එක හොයාගන්න පුළුවන්. එතකොට අපි මෙතෙක් කළා කතා කරපු while ගණන් ටික while loop එකේ ගණන් ටික සියල්ලම for loop එකේ අර step ගන්න වඩා අඩු step ටිකකින් කොට දාගන්න හැකියි. කියලා උගලන්ට පැහැදිලි වෙනවා. හරිනම් දැන් මොකද for in range කතාව මෙතනින් ඉවර කරනවා. ඕගොල්ලෝ අර ගණන් ටිකක් හදලා මේ තරම් උදාහරණ දිහා ප්‍රායෝගිකව කරලා Python ඉන්ටර්ප්‍රීටර් එක චෙක් කරලා බලන්න ඕනේ ඔක්කොම හරියට වැඩ කරනවද කියලා. errors බලන්න ඕනේ. කොතනද වැරදුනේ තමයි ඔක්කොම ටික බලලා වැඩේ කොල්ල දාගන්න ඕනේ. මේකම කළොත් ඉතින්ලා Python පුළුවන් නැත්තම් බෑ. Python මාරම ලේසි පාඩම සිලබස් එකේ තියෙනවා. වෙලා තියෙන ඔයගොල්ලෝ ප්‍රැක්ටිකලි කරන්නේ නැහැ. හරි Python ඉන්ටර්ප්‍රීටර් එක ප්‍රැක්ටිකලි කරන්න एक ओरिजिनल एक गाना නැත්නම් පයිචාර්ජ් ගන්න නැත්නම් Google එකේ අර ප්‍රෝග්‍රෑමින්ග් එකේ වැඩ එක බලන්න. අනිවාර්යෙන් ප්‍රැක්ටිකලි කරන්න නැත්නම් ඔබට ලොකුදයක් ගන්න බෑ. හරි. එතකොට පොයින්ට් එක ෆෝලෝ අප් එකේ ඉන්ෆ්ලුවෙන්ස් කතන්දරට ඉවරයි. ඉන් කතන්දරෙත් ඒ කියන්නේ ලිස්ට් වගේ කතන්දර එකට එකතු කරපු ටික ඊළඟ අපි කතා කරගෙන යන්න. හරි ළමයි. එහෙනම් මේ වීඩියෝ එක විතරයි. මේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ කොටසේ අපි අර for extreme L වගේ L කියලා වගේ ලිස්ට් එකක් දුන්නොත් ඔය ලිස්ට් එකත් එක්ක මේ for එක හැසිරෙන විදිය ගැන කතා කරමු ඊළඟ වීඩියෝ එකේ. හරි.